අයිබෝවන් ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ ටේබල් ෆීඩ්ස් YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපි හැමෝටම අත්‍යවශ්‍ය වෙන දෙයක්. ඒ තමයි පොල්තෙල්. වසවිස නැති පිරිසිදු පොල්තෙල් ගෙදරදීම හිඳගන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. හරිම පහසු විදිහට අමුද්‍රව්‍ය කිහිපයක් පාවිච්චි කරලා අපි කොහොමද පොල්තෙල් හිඳගන්නේ කියලා බලමු. මම අද අරගෙන තියෙන්නේ එක පොල් ගෙඩියක කිරි. මම ඉස්සෙල්ලාම භාජනයක් ලිපේ තියලා ඒකට කිරි ටික දාගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ එක පොල් ගෙඩියකින් පොල් කිරි කොච්චර ප්‍රමාණයක් හිඳගන්න පුළුවන්ද කියලා. පොල් කිරි ටික ලිපේ තියාගත්තට පස්සේ මම ගින්දර ටිකක් වැඩි කරලා කිරි ටික හොඳට හැඳි ගන්නවා. ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ අපි මේ කිරි ටික හැඳි ගාගන්නේ පොල් කිරි ටික උතුරනකම් විතරයි. උතුරන්න පටන් ගත්තට පස්සේ මම හැඳි ගාන එක නවත්තනවා. ඒ වගේම මම අද මේ පොල් කිරි අරගෙන තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයට වතුර දාලා දෙපාරක් මිරිකලා. ඒ වගේම මේකට සාමාන්‍ය පොල් ගෙඩියකට වඩා වේලිච්ච පොල් ගෙඩියක් ගන්නව නම් වඩා හොඳයි. පැය එකමාරක් විතර පොල් කිරි ටික ලිපේ තියාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තෙල් ටික බේරිලා පොල් කිරි ටික යටට යනවා. ඒ වෙනකොට අපි ලිප ඕෆ් කරන්න ඕනේ. ඒ වගේම මේ වෙනකොට අපි හැඳි ගන්නෙත් නැහැ. හැඳි ගන්නේ නැතුව තෙල් ටික නිකම්ම උඩට පෑදෙන්න අරින්න ඕනේ. ඊට පස්සේ වියලි පිරිසිදු පෙනේරයක් අරගෙන පොල් තෙල් ටික මෙන්න මේ විදිහට පෙරා ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඕනේ අපි පොල් තෙල් පෙරන පෙනේරයත් භාජනයත් දෙකම වියලි වෙන්න ඕනේ. භාජනය හරි පෙනේරය හරි තෙත වුණොතින් අපේ පොල් තෙල් ටික මුඩු වෙන්න බලනවා. ඒ වගේම අර කැටි වෙච්ච කෑලි එන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට පෙරා ගන්න ඕනේ. අපිට එක පොල් ගෙඩියකින් පොල් තෙල් බෝතල් කාලකට පොඩ්ඩක් අඩු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මේ විදිහට ගෙදරදීම වසවිස නැති පොල් තෙල් ටිකක් ඔයාලටත් හදාගන්න පුළුවන් මේ ක්‍රමය අත්හදා බැලුවොත්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් කිසිම මහන්සියක් නැතුව ගෙදරදීම වසවිස නැති පිරිසිදු පොල් තෙල් හදාගන්න. ඔයගලන්ට තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ අපේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න. ඒ වගේම මේ වගේ ගෙදරදීම පොල් තෙල් හදාගෙන මට කමෙන්ට් එකකුත් දාන්න.